ආයුබෝවන් අතඹුලක් අද කතා බහත් එක්ක ඔබ ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. සමහර විට ඔයාගේ ජීවිතය ඇතුලේ තිබිලා තියෙන්න පුළුවන් ඔයා නිදහස් තැනක ජීවත් වෙනවා වුණාට ඔයාට ඔයාගේ ඇතුළාන්තයෙන් දැනෙන්නේ ඔයා ප්‍රිසන් එකක ඉන්නවා වගේ. ඔයා හිරගෙදරක වගේ. එහෙම නැත්නම් ඔයාගේ හිත ඇතුළෙම ඔයා හිර වෙලා සමහරක් වෙලාවට අතීතයේ සිද්ධ වෙච්ච මොනවාම හරි කතාවක් එහෙම නැත්නම් තමන් ගැනම ඇති වෙලා තියෙන ආත්මානුකම්පාව එහෙමත් නැත්නම් මොකක් හරි ඔයාට ජීවිතේ අචීව් කරගන්න බැරි වෙච්ච දෙයක් ගැන මොනවම හරි කතාවක් ඔයාගේ හිත ඇතුලේ non stop කියන මෝඩ් එකේ නිතරම ප්ලේ වෙනවා. ඒක ඔයා සංසුන් වෙන හැම වෙලාවකම වගේ ඒ කතාව ඔන් වෙලා එනවා ඔයාගේ මනස ඇතුළට. සමහරක් වෙලාවට දරුවෙකුගේ ගැටලුවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාගේ හරි අසනීපයක් එක්ක ඔයාගේ අසනීප තත්ත්වයක් වෙන්න පුළුවන්. ගොඩක් ආදරය කරපු කෙනෙකුගේ අහිමි වීමක් වෙන්න පුළුවන්. රැකියාව නැති වෙන එක වෙන්න පුළුවන්. මේ වගේ හිතා ගන්න බෑ. සමහරක් වෙලාවට ප්‍රශ්න කීපයක එකතුවක් වෙන්න පුළුවන්. මේ දේවල් නිරන්තරයෙන්ම හිතට ඇවිල්ලා ඔයා කොයිතරම් ධනාත්මකව ඉන්න කියලා හැදුවත්, කොයිතරම් සැනසීමෙන් ඉන්නවා කියලා හිතුවත් දේවල් කරත් මේ හිත ඇතුලේ තියෙන දේවල් නිරන්තරයෙන්ම එළියට ඇවිල්ලා අර මුහුදේ රැල්ල ගහනකොට ඒකත් එක්ක මූදේ තියෙන මඩ ගහගෙන ගිය දේවල් මැරිච්ච මාළු වගේවත් ගහගෙන එනවා වගේ හිත උඩට නිරන්තරයෙන්ම මේක ගහගෙන එනවා. හැබැයි අර අපි හිතමුකෝ මොකක් හරි ප්ලේයර් එකක් ප්ලේ වෙනවා අපි අහන්න ආසම නැති සින්දුවක් ප්ලේ වෙනවා ඒකේ ස්ටොප් බටන් එකවත් පෝස් බටන් එකවත් ප්ලග් එකක් ඇදලා දාන්නවත් ඔයාට හොයාගන්න නැහැ. මෙන්න මේ වගේ මට්ටමකට හිතක් පත් වෙලා තියෙනවා නම් අන්න ඒ වෙලාවට දැනෙන්නේ කෙනාට එයා හිර වෙලා වගේ කියලා. ඒ කියන්නේ කවදාක්වත් ගැලවෙන්න බැරි, ගොඩ එන්න බැරි ප්‍රශ්නික එයා හැම තිස්සෙම පැටලි ඇති ඩ්‍රවුනින් වගේ ගතියක් තමයි යාට දැනෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ස්වභාවයක් කෙනෙකුට දැනෙනවා නම් ඒ ස්වභාවය හරියට විසඳගන්නේ කොහොමද? ඒකට නිවැරදිව මුහුණ දෙන්නේ කොහොමද කියලා දන්නේ නැති වුනහම එයාගේ හිත ඇතුළෙන්ම తాවකාලික විසඳුම් හැටියට දේවල් ක්‍රියාත්මක වෙලා එනවා. ඒ වගේ වෙලාවල් වලදී සමහරක් අය හිතනවා අර දැන් හිතලා ගොඩ එන්න බැරි වෙනකොට හිතනවා මේ මම ලබා උපන් හැටි වෙන්නේ නැති. මේ මගේ කර්මය වෙන්නේ නැති. එහෙම නැත්නම් එයා ගෙනාපු ආයුෂ වෙන්නේ නැති. මෙන්න මේ විදිහට හිතලා ඒගොල්ලන් උත්සාහ කරනවා හිත යම් කිසි විදිහකින් සෑහීමකටපත් කරගන්න. එහෙම නැත්නම් හිත යම් කිසි ආකාරයකින් තැම්පත් කරගන්න පුළුවන්ද? අපි නැත්නම් සාමාන්‍ය විවහාරයකින් හිත හදා ගන්න පුළුවන්ද කියලා. ඉතින් නමුත් මේ හිත හදාගන්න උත්සාහයන් එහෙම නැත්නම් මේ හිත අපි කියනවා මේ වගේ දේවල් වලින් අපි හිත රවට්ටනවා කියලා. මේ රවට්ටන්න වගේ හදන දේවල් වලින් හරිම తాවකාලික විසඳුමක් අපිට ලැබෙන්නේ. ඉතින් ඊට පස්සේ දැන් අපි මොනා හරි ප්‍රාර්ථනා කරනවා අපිට ඒක ලැබෙන්නේ. අපි හිතනවා අපිට ලැබෙන්නේ. අපි හිතන විදිහට දේවල් සිද්ධ වෙන්නේ. මේ වගේ වෙලාවල් වලදීත් හිතනවා මං ඕක අල්ලගෙන ඉන්න නිසා මං ඕක අතහැරලා දැම්මා නම් ඉවරයි. ඔන්න ඔය විදිහටත් හිතනවා. ඉතින් ඔය හිතන හැම ක්‍රමයකින්ම අපිට යම් කිසි සහනයක් ලැබුණට අර කොන්ස්ටන්ට්ලි සිද්ධ වෙන ඉනර් චැටර් එකට නවතින්න තරම් ඒක නවත්ත ගන්න තරම් සුදුසු දෙයක් නොවෙන්න පුළුවන්. ඒ මොකද ඒ සිතුවිලි ධාරාව එන්නේ ගොඩාක් වේගකින්. ඒ කියන්නේ හරි ඉක්මනට හරි පුංචි වෙලාවක් ඇතුළතදී අපි මේ වර්තමානයේ කර ඉන්න දේයින් හෝ වර්තමානයේ හිතන දේයින් ටක් ගාලා අපිව ඩිස්ට්‍රැක්ට් වෙලා අර thought train එකේ ගොඩාක් ඈතට අපිව ගහගෙන යන වෙලාවල් තියෙනවා.
ඉතින් ඒක ඒ තරම් වේගයකින් සිද්ධ වෙනකොට ටිකක් අමාරුයි එක සැරේට මැඩ පවත්ත ගන්න. ඉතින් අපි බලමු කොහොමද අපි ඉස්සෙල්ලා මේ తত্ত্বය, ඒ කියන්නේ මේ වේගයෙන් එන මේ නෙගටිව් ෆෝස් එක නවත්ත ගන්න උත්සාහ කරන්නේ කියලා. පළවෙනිම එක තමයි ඒක ඔයාට තේරිච්ච ගමන්, ඒ කියන්නේ මම දැන් මේ අර හැමදාම මම හිතන දේ, හැමදාමත් උත්තරයක් නැති දේ, එහෙම නැත්නම් හැමදාමත් මම හිතලා හැමදාමත් කනස්සල්ලටපත් වෙන දේ ඕන් ආයෙ සිද්ධ වෙනවා. කෙලිවර වෙලා හිතෙච්ච ගමන්, දැනිච්ච ගමන්ම හිතන එක නවත්තන්න. ටක් ගාලා හිතන එක නවත්තන්න. නවත්තලා නිකන් ඉන්න එපා. එතකොට හොඳ නෑ. එතකොට එකපාරට මනස කලබල වෙනවා. ඒ කියන්නේ වික්ෂිප්ත වෙනවා. මේ මොකද්ද උනේ කියලා. ඒ නවත්තපු ගමන්ම හොඳට ඩීප් බ්‍රීතිං රවුන්ඩ්ස් 5ක්. දැන් ඔයාට ඇන්සයිටි ඩිසෝඩර්, එහෙම නැත්නම් අඩුම ගානේ ජෙනරලයිස් ඇන්සයිටි ඩිසෝඩර් GAD කියලා කියන තත්ත්වය හරි තියෙනවා නම් ඩීප් ඉන්හේල්, ඩීප් බ්‍රීතිං අපි ගොඩක් නිතරම කරන්න ඇඩ්වයිස් කරන්නේ නැහැ. පුළුවන් විදිහකට හුස්ම ගන්න උත්සාහ කරන්න. එහෙම නැති කෙනෙක් ඉන්නවා නම් හොඳට ඩීප් බ්‍රීතිං රවුන්ඩ්ස් 5ක් විතර කරන්න. ඒකෙදි මතක තියාගන්න ඔයාගේ එක්සේල් එක longer than your inhale. ඒ මොකද දැන් අර වගේ දෙයක් හිතනකොට බය හිතෙන දෙයක්, දුක හිතෙන දෙයක්, කලකිරෙන දෙයක්, මේ වගේ දෙයක් අපි හිතාගෙන යනකොට මේ කෝටිසෝල් වගේ ස්ට්‍රෙස් හෝමෝන්ස් වල ක්‍රියාකාරීත්වයන් නිසා අපේ පෙනහළු වල එකතු වෙන CO2 ප්‍රමාණය වැඩි. එකක් තමයි රැපිඩ් බ්‍රීතිං ඒ වෙලාවේ තියෙන. එක්කෝ අපි බ්‍රෙත් එක හෝල්ඩ් කරගෙන ඉන්නවා. නිවැරදි විදිහකට අපේ මේ බ්‍රීතිං සයිකල් එක සිද්ධ වෙන්නේ නැහැ. ඔය වගේ දේවල් හිත ඉන්න වෙලාවට. එතකොට අපි හොඳට හුස්මක් අරගෙන longer exhale එකක් කරනකොට අර එකතු වෙලා තියෙන කාබන් ඩයොක්සයිඩ් සහ අනවශ්‍ය වායුව ගොඩක් පිට වෙලා යන්න ලැබෙන අවස්ථාව වැඩි. ඊළඟට ඔයා ඉන්න තැන ඉඳලා හරි, එහෙම නැත්නම් ජනේලයක් දොරක් ඇරලා හරි ඔයාට natural environment එකක් පේනවා නම්, එහෙම නැත්නම් natural environment එකකට ඔයාට යන්න පුළුවන් නම්, ඒක ඔයාගේ backyard එක වෙන්න පුළුවන්, front yard එක වෙන්න පුළුවන්. අඩුම ගානේ ගෙදරක් ගේ ඇතුලේ තියෙන මල් පැලයක්, ගහක්, මොකක් හරි එකක් උනත් කමක් නැහැ අර වගේ එකක් හොයාගන්න බැයි නම්. දැන් රැට එළියට බහින එක උනත් ප්‍රශ්නයක් නැහැ. මේ වගේ natural environment එකට ගිහිල්ලා ඒ environment එක දකින්න, ගහකොළ, ඈත පේන හැටි, වටපිටේ පරිසරය පේන හැටි, සීතල හුළඟ දැනෙන හැටි, සත්තු, මේ වගේ දේවල් වලට ඔයාගේ අවධානය consciously යොමු කරන්න. natural environment එකට ගිහිල්ලා හොඳට මේවා උවමනාවෙන් සිහි ඇතුව මේ දිහා බලනවා කියලා ඒව දිහා බලන්න පුළුවන්ද බලන්න. මොකද හැම වෙලාවකම අපි natural environment එකකට යනකොට අපි deeper connection එකකට යනවා. අර විදියට ගැලවිලා අර ඔහි ඉබාගාතේ හිත යනවා වෙනුවට. තුන්වෙනි එක තමයි ඔයාට පුළුවන් නම් cold shower එකක් හරි, ඒ කියන්නේ නාන්න හරි, ඇඟ හොදන්න හරි සීතල වතුරෙන්. ඉතින් මේකෙන් මේ vagus nerve response එක control වෙනවා. දැන් අපි ඔය වගේ දේවල් හිතනකොට, ඒ කියන්නේ දුකක්, sadness, එතකොට anger, frustration, depressed, මේ anxious, මේ වගේ වෙන දේවල් අපි හිතනකොට හැම වෙලාවෙම දැනෙනවා ඇති ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ගේ ශරීරය කලින් ඒක හිතන්න කලින් තිබ්බට වඩා වෙනස් මෝඩ් එකකට ගිහලා වෙනස් විදිහකට තමයි ශරීරය පවා දැනෙන්නේ. ඉතින් එතකොට ශරීරය ගොඩක් වෙලාවට fight or flight, freeze කියලා කියන මෝඩ් වලට ගිහිලා තියෙන්න පුළුවන්. ඉතින් එතකොට අපි දැන් මේ cold shower එකක් ගන්නකොට, සීතලට expose වෙනකොට ගොඩක් වෙලාවට මේ parasympathetic system එක තමයි අපි on කරන්නේ. ඒකෙන් තමයි rest, relax, digestion කියලා කියන දේවල් අපේ තුල ඇති වෙන්නේ. දැන් නිකනුත් බලන්නකෝ අපි හවස 4ට 5ට ටිකක් ඇල් වතුරෙන් wash එකක් දාගත්තාම නිකන් හරි refreshed ගතියක් දැනෙන්නේ. අන්න ඒ වගේ. එතකොට මෙහෙම ඔයත් මේ වගේ දේවල් හිතලා මුළු දවසේම ගොඩක් මහන්සියටපත් වෙලා ඉන්නවනම් දවසේ ඕනෙම වෙලාවක ගිහිල්ලා cold water එක ඇරලා, එහෙම නැත්නම් පොඩක් උණු වතුර අඩුවෙන්, ඇල් වතුර වැඩියෙන් ලෑස්ති කරගෙන wash එකක් ගන්න එක තමයි මේකේ අදහස. අපි ළඟට එන 4වෙනි point එක. මේක විශේෂයෙන්ම තියෙන්නේ අර deep rooted trauma තියන අයට. ඉතින් එහෙම trauma තියන අය ඉන්නවා නම්, ඒ කියන්නේ traumatizing events කලින්
past එකේ සිද්ධ වෙලා ඒ trauma තියෙනවා නම් ඒ වගේ කෙනෙකුට පුළුවන් somatic therapy කියලා කියනවා අපි. ඒ කියන්නේ අපි මනසටත් ශරීරයටත් දෙකටම එකට treat කරන දේවල්. ඉතින් මේ somatic therapy centers අද ඕන තරම් තියෙනවා. somatic therapists ලා ඉන්නවා අද ඕන තරම්. ඉතින් ඒ වගේ තැන්වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ treatments ගන්න පුළුවන්. ඊගාවට යෝගා කරන්න පුළුවන්, long walks යන්න පුළුවන්, treadmill වල නම් යන එක මම එච්චරම අනුමත කරන්නේ. අඩුම ගානේ block එක වටේ හරිවත් යන්න පුළුවන් නම් එලි මහනේ අර natural environment එකත් එක්ක connect වෙන එකත් හම්බෙනවා. ඔයාගේ හොඳට දාඩිය දාලා මේ stress hormones වල residues පිට වෙලා ඒ trauma, deep rooted trauma ගතිය හොඳ වෙන්න ඉඩ තියෙනවා. ඊගාවට meditation දැන් අන්තිම වීඩියෝ එක මෙඩිටේෂන් වීඩියෝ එකක්. ඉතින් ඒකේ තියෙන මෙඩිටේෂන් එකත් බේසික් මෙඩිටේෂන් ටෙක්නික් එකක්. ඉතින් ඒකත් හුඟක් වෙලාවට හොඳයි ඩේලි ප්‍රැක්ටිස් කරන්න කෙනෙකුට. තව ඉස්සරහටත් මම පෝස්ට් කරන්නම් guided meditations. ඉතින් ඔන්න ඔය ටික. දැන් මේ trauma තියෙන අයට, anxiety වගේ තියෙන අයට අපි recommend කරන්නේ නැහැ high intensity workouts, or HIIT workouts කියලා කියන ඒවා. ඒ වගේම ශරීරය ගොඩක් ස්ට්‍රෙස් කරන ආකාරයේ workouts අපි ඒගොල්ලන්ට advice කරන්නේ නැහැ. ඒගොල්ලන්ට හොඳ ටිකක් calm, ඒගොල්ලන්ගේ ශරීරය, ඒගොල්ලන්ගේ system එක calm වෙන විදිහේ exercises. ඊළඟට පස්වෙනි එක තමයි අපේ ජීවිත ඇතුලේ සිද්ධ වෙන එක දේවල්, එහෙම නැත්නම් situations ගත්තොත් ඒවැ ගොඩක් වෙලාවට අපිට තියෙන හරි neutral සිද්ධීන් තමයි අපේ ජීවිත ඇතුලේ සිද්ධ වෙන්නේ. ඉතින් මේ නියුට්‍රල් සිද්ධීන් සිද්ධ වෙනකොට අපිට මේක නියුට්‍රල් ෆීලිං එකක් තමයි ගෙනල්ලා දෙන්නේ. ඉතින් ඒක සමහරක් අයට හරි බෝරින් කියලා දකිනවා. ඉතින් මේ බෝරින් කියලා දකින හින්දාම ගොඩක් වෙලාවට කෙනෙක් හොයනවා අර high dopamine rush එකක් ගෙනල්ලා දෙන දේවල් ළඟා කරගන්න ඕනේ ජීවිතේට කියලා. මේක හරි බෝරින් ඒකාකාරී කියලා හිතනවා. ඊළඟට ඒ high dopamine rush එකක් ගෙනල්ලා දෙන දේවල් සැබෑ වුණාම ළඟා කරගත්තම ඒක hormonal spike එකක්. ඒකයි අපිට ඒක දැනෙන්නේ. ඒතර අපිට හිතෙන්නේ නැහැ මේ hormonal spike එකක් නිසා ඇතිවෙච්ච emotion එකක් කියලා අපිට තේරෙන්නේ නැහැ. ඇතිවෙච්ච හැඟීමක් කියලා අපිට තේරෙන්නේ. අපි හිතන්නේ අර බාහිර දේ ළඟා කරගත්ත නිසා, ලබාගත්ත නිසා, ඒක හරි ගිය නිසා තමයි අපිට මේ සතුට ලැබෙන්නේ කියලා. එතකොට බාහිරයටමයි අපි හැම වෙලෙම ගැට ගැහෙන්නේ. නමුත් අර ඩොපමින් රෂ් එක ටික වෙලාවයි තියෙන එක ඊට පස්සේ බහැලා යනවා. ඊට පස්සේ ආයෙත් අර නියුට්‍රල් ෆීලිං ස්ටේජ් එක ආවෙන් පස්සේ අපිට මදි වෙනවා. ඔන්න අපිට ආයෙ අපි බෝරින්. එතකොට අපිට හිතෙනවා මොකද්ද මේ ඒකාකාරී ගතිය ජීවිතේ තියෙන කියලා. ඔන්න ආයෙ අර වගේ එකක් හොයාගෙන යන්න හදනවා. ඊට පස්සේ එකක් හොයාගන්න බැරි වෙනකොට අපි දුකටපත් වෙනවා. ඊට පස්සේ අනේ අපිට නැහැනේ කරගන්න, මට නෑනේ, මගේ ජීවිතේ හරි ඒකාකාරී කියලා ඔන්න ස්ට්‍රෙස් කරගන්නවා. එතකොට හම්බ වෙනවා කෝටිසෝල් රෂ් එකක්. ඉතින් ඔන්න බලන්න දැන් ওই ඩොපමින් රෂ් එකයි කෝටිසෝල් රෂ් එකයි කියලා කියන දෙකම හරිම తాවකාලික දේවල්. ඒවා මේ සිචුේෂන්ස් එක්ක ඇති සම්බන්ධයක් නැහැ. ඒවා අපි හිතන විදිය අනුව, අපි දේවල් පර්සීව් කරන විදිය අනුව අපේ ඇතුලේ, අපේ නියුරෝලොජිකල් සිස්ටම් එක ඇතුලේ ඇති වෙන හෝමෝනල් changes. ඉතින් ඒකින්ද ඒ දෙකම අපිට එක ආකාරයකින් දකින්න පුළුවන් නම් අර නියුට්‍රල් ෆීලිං කියලා කියන එකත් නියුට්‍රල් ෆීලිං විදිහට දකින්න පුළුවන් වුණත් අපේ හිත ගොඩක් ෆ්ලක්චුවේට් වෙන්නේ නැහැ. සතුට හොයාගෙන යන්න ඕන කියලා හිතන්නේ, සතුට නැහැ කියලා දුකටපත් වෙන්නේ, දේවල් හඹාගෙනම යන්න ඕන අපිට මේ ඒ කියන්නේ සතුට ලබන්න, හිත සනස ගන්න කියලා හිතෙන්නේ. ඒ වගේ දේවල් හිතෙන්නේ නැහැ. ගොඩාක් වෙලාවට හිත උපේක්ෂාවෙන් සංසුන්ව සැනසille තියාගන්න පුළුවන් කමක් ලැබෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට බුද්දිසම් වල ටීච් කරනවා. ඉතින් ඒ වගේම අපි සයිකොලොජි වලත් ටීච් කරනවා. ඉතින් මේ ප්‍රැක්ටිස් එකත් අන්තිමට මම ආසයිවත් එක්ක එකතු කරගන්න, හිත පුරුදු කරගන්න පුළුවන් වුණොත් උපේක්ෂාව කියලා කියන තැන තියාගන්න. ඒ කියන්නේ ආසාව, සතුට හොයන්න දුවන්නේ නැතුව. මොකද ඒක හෝමෝනල් රියැක්ෂන් එකක්. අපිට බාහිරෙන් හම්බෙන එකට නෙවෙයි ඒක ගැට ගැහෙන්නේ. අපි ඒක හිතන විදියටයි ගැට ගැහෙන්නේ. ඒක ටික වෙලාවක් තිබිලා බහැලා යනවා. ඊට පස්සේ ඒව නෑයි කියලා දුකටපත් වෙලා ඉන්නකොට, ස්ට්‍රෙස් වෙනකොට කෝටිසෝල් ස්පයික් එකත් ටික වෙලාවක් තිබිලා බහැලා යනවා. ඉතින් මේ తాවකාලික දේවල් එක්ක, මේ తాවකාලික හෝමෝන් රියැක්ෂන් එකක් එක්ක මං හිතන්නේ අපි ලොකු සම්බන්ධතාවයක් ඇති කරගන්න ඕනේ කියලා. ඉතින් පුළුවන් වුණොත් උත්සාහ කරලා බලන්න මේ ප්‍රැක්ටිස් එකත් ඔයාගේ තුල ඇති කරගන්න.
ඉතින් මම හිතනවා මේ කතා කරපු කරුණු ටික ඔයාගේ හිත යම් කිසි ආකාරයකින් සනස ගන්න, සැනසීමකට පත් කරගන්න කාලයක් ප්‍රැක්ටිස් කරනකොට ඔයාට උදව් වෙයි කියලා. ආයෙත් ඉක්මනට හම්බෙලා ඔයාගේ ජීවිතේට වැදගත් දෙයක් අරගෙන මම ඔයාව හම්බ වෙන්න එන්නම්. අතට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.